රට රටවල් වල හමුදා භාවිතා කරන එහෙම නැත්නම් නුදුරු අනාගතයේදීම භාවිතා කරන්න ඉන්න අධිතාක්ෂණික ඇඳුම් කට්ටල ගැන. දිනෙන් දින දියුණු වෙන තාක්ෂණයත් එක්ක මේ හැම රටක්ම වගේ බලන්නේ Tamanගේ රටේ ආරක්ෂාව පිණිස මේ නවීන තාක්ෂණය භාවිතා කරන්නේ කොහොමද කියලා. හැබැයි මිනිස්සුયો විදිහට අපේ ඇඟවල් වලට කරන්න පුළුවන් දේවල් වල සීමාවක් තියෙනවා. ඉතින් මීට අමතරව විශේෂ හැකියාවන් ලබා ගන්න තමයි මේ එක එක හැකියාවන් තියෙන ඇඳුම් නිර්මාණය කරන්නේ. හිතලා බලන්න අපි කොච්චර හොඳ සෙබලෙක් වුණත් සටන් බිමේදී එක වැරදි අඩියක් බිම් බෝම්බයක තිබ්බොත් හැමදේම නැති වෙලා යනවනේ. හැබැයි ඔයාට එහෙම බෝම්බයකින් උනත් ආරක්ෂා වෙන්න පුළුවන් සාමාන්‍ය ඇඳුමක් තිබුණොත් කොහොම වෙයිද? ඔව් මේ ඒ වගේ බිම් බෝම්බ, අත් බෝම්බ, ක්ලේමෝර් බෝම්බ වලින් ආරක්ෂා වෙලා ඒ මැදින් ඇවිදින්න පුළුවන් ඇඳුමක්. මේක නිපදවලා තියෙන්නේ රුසියාවේ රොස්ටෙක් කියන ආයතනය. එයාලා කියන විදිහට මේ ඇඳුම ඇඳගෙන ඇඟටවත් කන් වලටවත් කිසිම හානියක් වෙන්නේ නැතුව බිම් බෝම්බ තියෙන භූමියක් මැදින් උනත් එන්න පුළුවන්. මේ කාන්තාව මේ එන්නෙත් එහෙම භූමියක් මැදින් සැබෑවටමයි. කොහොමද ඇඳුම අපූර්වයි නේද? මම කලිනුත් කිව්වා වගේ මිනිසුන්ගේ ශරීරයට කරන්න පුළුවන් දේවල් සීමා සහිතයි. මේ නිසා යුද පිටියකදී ගොඩක් ලොකු තුවක්කුවක් විශාල වෙලාවක් උස්සගෙන වෙඩි තියනකොට අත්වලට ගොඩක් අමාරු වෙන්න පුළුවන්. මාංශ පේශි රිදෙන්න පුළුවන්. මේකට විසඳුමක් විදිහට තමයි ඇමරිකාවේ යුද පර්යේෂණ විද්‍යාගාරයකදී මේ තුන්වෙනි අතක් සෙබළුන්ට නිපදවලා තියෙන්නේ. සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 13කට වඩා බරින් වැඩි තුවක්කු අරගෙන තමයි මැරීන් සෙබළු එහෙම මෙහෙයුම් වලට යන්නේ. සෙබළගේ ඉනට සවි කරන්න පුළුවන් මේ තුන්වෙනි අතේ ඉතිරි කෙළවර සවි වෙන්නේ තුවක්කුවටයි. මේ මගින් තුවක්කුවේ බර පහසුවෙන් උසුලා ගන්න හැකියාව මේ සෙබළට ලබලා දෙනවා. ඒ නිසාම සෙබළට වැඩි මහන්සියක් නැතුව කලින්ට වඩා හොඳින් ඉලක්ක කිරීමේ හැකියාවත් ලැබෙනවා. අපි ඊළඟට කතා කරන්නේ රුසියාවේදී ලෝකයට ප්‍රසිද්ධ කරපු අනාගත සොල්දාදුවෙක්ගේ නියම පෙනුම තියෙන සුපිරිම ඇඳුමක් ගැන. මේ ඇඳුමේ නම තමයි රැට්නික් 4 කියලා කියන්නේ. සම්පූර්ණයෙන්ම ටයිටේනියම් බාහිර සැකිල්ලක් තියෙන මේ ඇඳුම පුරාම අධිතාක්ෂණික උපකරණ තියෙනවා. මේ ඇඳුමේ පාදවලට පුළුවන් පොළවේ ඉදිරියෙන් තියෙන බෝම්බ හඳුනා ගන්න. ඒ වගේම මේ සම්පූර්ණ ඇඳුමටම වෙඩි වදින්නේ නැහැ. බෝම්බයක් පිපිරිලා නිකුත් වෙන කෑලි වලින් හානියකුත් නැහැ. මේ ඇඳුමේ හිස්වැසුමේ නයිට් විෂන් කැමරා පද්ධතියක් වගේම ඉලෙක්ට්‍රොනික ඉලක්කගත කිරීමේ පද්ධතියක් පවා තියෙනවා. ඒ වගේම රසායනික ප්‍රහාර වලින් ආරක්ෂා වෙන්න වායු පෙරහනකුත් මේ හිස්වැසුමේ තියෙනවා. ඒ වගේම මේ ඇඳුමට පුළුවන් මේ ඇඳුම දැන් ඇඳගෙන ඉන්න සෙබළගේ සෞඛ්‍ය තත්ත්වය පරීක්ෂා කරලා අවශ්‍ය නම් ප්‍රථමාධාරයෙන්වත් පවා ලබා දෙන්න. හදිස්සි අවස්ථාවක බටන් එකක් ඔබන ශනිකව මේ ඇඳුම ගලව ගන්නත් සෙබළට පුළුවන්. ඒ වගේම ඉහලින් එන නියෝග වගේම ඇඳුම ගැන විස්තර සෙබළගෙම ඉදිරියේ තියෙන තිරයක දර්ශනය කරවන්නත් මේ හිස්වැසුමට පුළුවන්. අපි මේ කතා කරන ඊළඟ ඇඳුම හදලා තියෙන්නේ යුද්ධයට යන සුනකයින්ට. K9 බොඩි ආමර් කියලා හඳුන්වන මේ ඇඳුම කොටස් කිහිපයකින් යුක්තයි. මේ සුනකයාට පළඳවන ඇස් ආවරණය මගින් ඕනම පරිසර තත්ත්වයක් යටතේදී වගේම පිපිරුම් වලින් විසිරෙන කැබලි වලින් මේ සුනකයාගේ ඇස් ආරක්ෂා කරලා දෙනවා. හැබැයි ඒ වගේම සුනකයාට කිසිම අපහසුාවක් නැතුව සාමාන්‍ය විදිහටම මේ හරහා දකින්නත් පුළුවන්. ඒ වගේම මේ සුනකයින්ට පළඳවන කන් ආවරණ මගින් අධික ශබ්දයක් ඇති වෙන පිපිරුම් වලින් මේ සතාගේ කන් ආරක්ෂා කරවන්න පුළුවන්. අපි අවසානයේට කතා කරන්නේ කැනේඩියානු නිෂ්පාදකයින් පිරිසක් නිපදවපු නිර්මාණයක් ගැන. ඔවුන් මේ හදපු ක්වොන්ටම් ස්ටෙල්ත් මැටීරියල් ආවරණයෙන් පිටිපස්සේ තියෙන ඕනම දෙයකට නොපෙනී යන්න පුළුවන්. ඒක මිනිසෙක් වගේම යුද්ධ ටැංකියක් උනත් වෙන්න පුළුවන්. ඒ වගේම මේ ආවරණයට පුළුවන් කෙනෙක්ව තාප සංවේදී කැමරා වලින් පවා සඟවන්න. පර්යේෂකයෝ මේ ගැන වැඩි විස්තර හෙළි කරේ නැතත් මේ ආවරණය වැඩ කරන්නේ අදාළ වස්තුව වටා තියෙන ආලෝක කිරණ නැමීමකට ලක් කරලා කියලා තමයි කියන්නේ. කෙසේ වෙතත් ලෝක පුරාම තියෙන හමුදා වලින් මේ ආවරණය Tamanට ලබා ගන්න මුදල් ගෙවන්න නම් සූදානම්ලු. මේ වගේ තවත් ගොඩක් අධිතාක්ෂණික හමුදා උපකරණ ලෝකයේ හමුදා සතුව තියෙනවා. ඒ වගේන් සමහර උපකරණ තියෙනවද කියලාවත් අපි නොදන්නේ ඒවා අතිශයින්ම රහසිගත නිසායි. මේ වගේ තාක්ෂණත් එක්ක තුන්වෙනි ලෝක යුද්ධයකුත් ආරම්භ වුණොත් ඒක නම් අපි කාගෙත් අවසානයේම වේවි. අපි අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන අදට තමුගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා රතු පාට බටන් එක බලලා subscribe කරන්න. ඉතින් අපි අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්.